රටේ මුදල් අමාත්‍යවරයා ප්‍රකාශ කරන විදියටම අපි මේ වෙලාවෙ ඉන්නේ ගිලින නැවකයි. ඉතින් මේ ගිලින නැව බේරා ගැනීම සඳහා අවශ්‍ය වෙන දේශපාලන ස්ථාවරභාවය ගොඩනැගීම සඳහා තවමත් කිසිම සාධනීය පියවරක් අරගෙන නැති නිසා රටේ ආර්ථිකය දවසින් දවස ඉතාමත්ම දරුණු විදියට කඩාගෙන වැටෙනවා. මේ හේතුවෙන් ජනතාවට මුහුණ දීමට සිද්ධ වෙන භයානකම දේ තමයි උද්දමනය වෙනුවට අධි උද්දමනකාරී තත්ත්වයකට මුහුණ දීමට සිද්ධ වීම. මේ අධි උද්දමනකාරී අවස්ථාවලදී අපිට අත්‍යවශ්‍ය භාණ්ඩ වන ඉන්ධන, විදුලිය, ආහාර, ඖෂධ වගේ දේවල් වල මිල අහසෝසර නගිනවා. මේ හේතුව නිසා අපිට වෙනත් දේවල් සඳහා වියදම් කිරීමට ඉතාමත්ම සුළු මුදලක් තමයි ඉතුරු වෙන්නේ. එහෙම නැත්නම් මුදලක් ඉතුරු වෙන්නේම නැහැ. මේ විදිය අධි උද්දමනයකට සාර්ථකව මුහුණ දීමට නම් අපි මේ අධි උද්දමනය පිළිබඳව අපේ දැනුම පුළුවන් තරම් වර්ධනය කරගත යුතු වෙනවා. ඒ හේතුව නිසා මේ විදිය අධි උද්දමනකාරී අවස්ථාවල් ලංකාවේ ඇති වුණොතින් ඔයාට සහ ඔයාගේ පවුලට වඩා ස්ථාවර ආර්ථික මට්ටමක සිටීමට උපකාරී වන බොහොම සාමාන්‍ය බුද්ධි පියවර කිහිපයක් මේ වීඩියෝ එකෙන් ඔයාලට ඉදිරිපත් කරනවා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ කලින් ඉදිරිපත් කරපු වීඩියෝ වලදී වගේම මේ වීඩියෝ එකදී මම ඉදිරිපත් කරන්නේ අධ්‍යයනයන්මගේ සොයාගත තොරතුරු විතරයි. සාමාන්‍ය උද්දමනයක් පවතින අවස්ථාවලදී ඉතාමත්ම හොඳ ආයෝජන විදියට නම් කරන්න පුළුවන් ආයෝජන පවා මේ විදියේ අධි උද්දමනකාරී අවස්ථාවලදී නරක ආයෝජන බවට පත් වෙනවා. මේ හේතුව නිසා සමහර වෙලාවට මේ ඉදිරිපත් කරන කරුණු වලට ඔයාට එකඟ වෙන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් එහෙම එකඟ වෙන්න බැරි කරුණක් මත වුණොත් අනිවාර්යයෙන්ම ඒ පිළිබඳව කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මතක් කරනවා ඒ විදියට කමෙන්ට් කරද්දී ඔයා ඒ විදියට එකඟ නොවීමට හේතුවත් පැහැදිලිව දක්වන්න කියලා. මොකද එහෙම එකඟ නොවීමට හේතුව පැහැදිලිව ඔයා දක්වන්නේ නැත්නම් මට ඒකට සාධනීය පිළිතුරක් ලබා දීමට නොහැකි වෙනවා. දැන් යමු අද වීඩියෝ එකට. අධි උද්දමනයට මුහුණ දීම සඳහා ඔයා අනුගමනය කළ යුතු පළවෙනි පියවර තමයි වෙනස් කළ හැකි පොලි අනුපාතයක් තියෙන ඕනෑම ණයක් හැකි ඉක්මනින් පියවීමට කටයුතු කිරීම. මුදල් එකතු කරලා රත්රන් වගේ දෙයක් මිලදී ගන්නවට වඩා ණය මුදලක් අරගෙන ඒ මුදලින් රත්රන් මිලදී ගැනීම වඩා වාසිදායක වෙන්න පුළුවන්. මොකද රත්රන් වගේම අධි උද්දමනකාරී අවස්ථාවක බොහෝ භාණ්ඩවල මිලත් ඉතාමත්ම සීඝ්‍රයෙන් ඉහළට යනවා. ඉතින් මේ මිල වැඩිවීම සාමාන්‍ය පොලි අනුපාතයටත් වඩා ඉතාමත්ම විශාලාගයක් ගන්නවා. අන්න ඒ හේතුව නිසා තමයි මුදල් එකතු කරලා යමක් මිලදී ගන්නවට වඩා ණය මුදලක් ලබාගෙන යමක් මිලදී ගැනීම වඩා වාසිදායක වෙන්නේ. ඉතින් ඔයා මේ ණය මුදල ලබා ගන්න ඔයාගේ ආයෝජනයක් සඳහා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය කරන දේක් මිලදී ගැනීම සඳහා වෙන්න පුළුවන්. කොහොමුණත් ඔයා මේ ලබා ගන්න ණය වෙනස් කළ හැකි පොලි අනුපාතයක් තියෙන ණයක් නම් ඉක්මනින්ම මේ ණයේ පොලි අනුපාතය වැඩි වෙන්න පුළුවන්. සමහර විට ඔයා ඩොලර් වලින් ආදායමක් ලබන කෙනෙක් නම් මේක එච්චර ප්‍රශ්නයක් නොවෙන්න පුළුවන්. නමුත් ඔයා ඩොලර් වලින් නැතුව රුපියල් වලින් ආදායමක් ලබන කෙනෙක් නම් මේක විශාල ගැටලුකාරී අවස්ථාවක් මතු කරනවා. මොකද එතකොට ණය මුදල ලබා ගැනීමේදී බලාපොරොත්තු වුණු පොලි අනුපාතයටත් වඩා ඉතා විශාල පොලි අනුපාතයක් සඳහා මුදල් ගෙවීමට සිද්ධ වෙනවා. අපි දන්නවනේ අධි උද්දමනකාරී අවස්ථාවක උනත් අන්තිමටම වැඩි වෙන දේ තමයි අපේ වැටුප කියලා කියන්නේ. ඒක නිසා ආහාර, බෙහෙත්, හෙත්, ඉන්ධන වගේ මූලික අවශ්‍යතා සඳහාවත් ප්‍රමාණවත් පරිදි වියදම් කර ගැනීමට නොහැකි පවුලකට මේ විදිහේ අධික පොලියක් ගෙවීමට සිද්ධ වුණොතින් ඔවුන් ඉතාමත්ම අසරණ භාවයකට පත් වෙනවා. ඒක නිසා පොලි අනුපාත වෙනස් කරන්න පුළුවන්, ක්‍රෙඩිට් කාඩ් ණය වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ලීසින් වෙන්න පුළුවන්. මේ විදිහේ ඕනෑම ණයක් ඉතාමත්ම ඉක්මනින් ගෙවීමට කටයුතු කරන්න. දෙවෙනි එක තමයි ඔයා කිසියම් දෙයක් උකස් කරලා තියෙනවනම් ඒ වගේම මේ උකස සඳහා ගෙවීමට සිද්ධ වෙන පොලි අනුපාතයත් වෙනස් වීමට හැකියාව තියෙනවනම් හැකි ඉක්මනින්ම ඒ උකස පියවා ගැනීමට මහන්සි වෙන්න. ඉතින් ඔයා යම උකස් කරලා ලබාගත ණය මුදල සඳහා ගෙවීමට සිද්ධ වෙන පොලි අනුපාතයේ ඉතාමත්ම අඩු සහ ස්ථාවර එකක් නම් ඔයාට ඒ උකස පියවීමට මූලික අවධානය දෙනව වෙනුවට වෙනස් කළ හැකි පොලි අනුපාතයක් සහිත වෙනත් ඕනෑම ණයක් ගෙවීමට අවධානය යොමු කරන්න පුළුවන්. ඊළඟ පියවර තමයි ඔයාගේ ප්‍රවාහන වියදම් හැකිතාක් අඩු කර ගැනීමට උත්සාහ කරන්න. පෙට්‍රල්, ඩීසල් වගේ ඉන්ධනවල මිල පාලනයකින් තොරව ඉතා විශාල විදියට ඉහළ ගියොතින් ඔයාට ඉතාමත්ම දුර තියෙන රැකියාවකට යනවට වඩා ඔයාට පහින් යන පුළුවන් රැකියාවකට යන එක, එහෙම නැත්නම් ඔයාට පාපැදීකින් යන්න පුළුවන් රැකියාවකට යන එක වඩා වාසිදායක වේවි. මොකද ඔයාට දුර තියෙන රැකියාවකට ගිහිල්ලා අතිවිශාල වැටුපක් ලැබුණත් මේ ප්‍රවාහන වියදම් අධික වීම නිසා ඔයාට ඒ තරම් මුදලක් අන්තිමේදී ඉතුරු වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාට එක් වාහනයක් වෙනුවට වාහන කිහිපයක් තියෙනවනම් එයින් එක් වාහනයක් පමණක් තියාගෙන ඉතුරු වාහන ටික විකිණීමේ, රක්ෂණ ගාස්තු, නඩත්තු ගාස්තු වගේ විශාල ගාස්තු ප්‍රමාණයක් අඩු කර ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම වාහනයක් මිලදී ගැනීමේදී, විකිණීමේදී හෝ ළඟ තබා ගැනීමේදී ඒ වාහනේ නඩත්තු වියදම, ඒ වාහනේ ඉන්ධන කාර්යක්ෂමතාව වගේ දේවල් පිළිබඳවත් විශාල සැලකිල්ලක් දක්වන්න. මොකද මේ වියදම් ඔයාට දැනට දැරිය හැකි මට්ටමක පැවතුනාට ඉදිරියේදී ඒ වියදුනොත් ඔයාට දැරිය නොහැකි මට්ටමක් දක්වා වර්ධනය වෙන්න පුළුවන්. ඒ වගේම අනවශ්‍ය පරිදි වාහන ගොඩ ගසා ගැනීමෙන් වළකින්න, ආයෝජන උපක්‍රම මාර්ගයක් විදියටත් වාහනවල ආයෝජනය කිරීමෙන් වළකින්න. මොකද රටක් බංකොලොත් වුණාම වාහන මිලදී ගැනීමට වියදම් කිරීමට තියා අඩුම ගානේ තමාගේ බෙහෙත් හේත් ටිකට, ආහාර පාන ටිකටවත් වියදම් කිරීමට මිනිසුන්ට මුදල් නැති වෙලා යනවා. වාහන මිලදී ගැනීමට තියා බොහෝ බංකොලොත් වුණු රටවල් වල අඩුම ගානේ පීසා එකක්වත් විකිණීමට හැකියාවක් නැහැ. මොකද පීසා එකක මිලවත් ඒ රටේ මිනිසුන්ට දරා ගැනීමට පුළුවන් සීමාව වෙනුවී තියෙන්නේ. ඊළඟ
ඊළඟ කාරණය තමයි අලුතෙන් රැකියාවකට යෑමේදී වැඩි වැටුපකට අවධානය දෙනවට වඩා ප්‍රවාහනයේ ඉදුම් පිටුම් ආහාර පාන වගේ දේවල් වලට වැඩි අවධානයක් යොමු කරන්න. මොකද සමහර විට රැකියාවෙන් කොච්චර ලොකු වැටුපක් ලැබුණත් රට බංකොලොත් වුණොත් මේ ආහාර පාන ප්‍රවාහනයේ වගේ දේටවත් වියදම් කිරීමට ඔයාගේ ළඟ මුදල් නැති වෙලා යනවා. ඊළඟ පියවර තමයි හැමදේම අලුතින් මිලදී ගන්නවට වඩා හැකි සෑම අවස්ථාවකදීම තමාගේ ළඟ තියෙන දේ අලුත් වැඩියා කර ගැනීමට. එහෙම නැත්නම් අලුතින්ම දේවල් මිලදී ගැනීම වෙනුවට භාවිතා කරපු දේවල් මිලදී ගැනීමට යොමු වෙන්න. මේ මගිනුත් ඔයාට විශාල මුදලක් ඉතිරි කර ගන්න පුළුවන් වගේම ඔයාගේ අත්‍යවශ්‍ය වෙනත් දේවල් සඳහා ඒ මුදල වියදම් කිරීමට හැකියාව ලැබෙනවා. ඊළඟ පියවර තමයි ඔයාට තියෙන මූලිකම අවශ්‍යතා ටික පිරිමසා ගැනීම සඳහා විකල්ප මාර්ගයන් නිර්මාණය කර ගැනීම. විදුලි සැපයම දිගටම නොලැබුණොත් එහෙම නැති වුණොත් විදුලි බිල ඉතාමත්ම ඉහළ මට්ටමකට ගියොත් ඔයාට විදුලිය ලබා ගැනීම සඳහා විකල්ප මාර්ගයක් සකස් කර ගන්න. සමහර විට සෝලර් පැනල් එකක් සවි කර ගැනීම ඒ සඳහා සුදුසු යෝජනාවක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා ජල අවශ්‍යතාවය සම්පූර්ණයෙන්ම සපයා ගන්නේ නල ජලය මගින් විතරයි නම් ඒ සඳහා විකල්පයක් විදියට කුඩා ලිඳක් හෝ සකස් කර ගැනීමට උත්සාහ කරන්න. ඔයාට අවශ්‍ය වේලාවට ඇඳුම් ටික අයන් කර ගැනීම සඳහා විදුලිය නැත්නම් විදුලිය අවශ්‍ය නොවන පොල්කටු ඉස්ත්‍රීකයක් වගේ උපකරණයක් භාවිතා කිරීමට යොමු වෙන්න. අන්න ඒ වගේ ඔයාට අවශ්‍ය මූලිකම දේවල් සපයා ගැනීම සඳහා මේ විකල්ප මාර්ගයන් නිර්මාණය කර ගැනීමට උත්සාහ කිරීම වඩා වැදගත් වෙනවා. ඊළඟ පියවර තමයි ඔයාගේ ළඟ තියෙන මුදලේ වටිනාකම ආරක්ෂා කර ගැනීම සඳහා රන් රිදී වගේ වටිනා ලෝහයක් මිලදී ගැනීමට යොමු වීම. අමාගේ මුදලේ වටිනාකම ආරක්ෂා කර ගැනීමේ අරමුණින් උනත් තමාට නොතේරෙන තමා නොදන්නා ආයෝජනයකට මුදල් දාලා මුදල් නැති කර ගන්නවට වඩා මේ වගේ තමාට තේරෙන බොහොම සරල ආයෝජනයක මුදල් දැමීම මේ වෙලාවේ ඉතාමත්ම වටිනවා. ඒ වගේම කලබල වීම තුල බය වීම තුල සමහර ආයෝජනවල ඉතාමත්ම මෝඩ තීරණ මේ වගේ වෙලාවක මිනිසු විසින් ගන්න පෙළඹෙනවා. ආජෙන්ටිනාව බංකොලොත් තුන අවස්ථාවේදී ඒකෙන් තමාගේ ධනය ආරක්ෂා කරගත ෆර්ෆෙල් කියන පුජ්‍යලය ප්‍රකාශ කරනවා. ආජෙන්ටිනාව බංකොලොත් වීමට කලින් තමාගේ බැංකු ගිණුම්වල තිබුණු මුදල් අරගෙන රත්රන් මිලදී ගත්ත ආජෙන්ටිනාව පුරවැසියන් ඒ පිළිබඳව ඒ ආර්ථික අර්බුදයේ වෙලාවේ එක දවසක්වත් කලකිරීමට පත් නොවුණු බව. ඉතින් මේ විදිහට අධික උද්දමනයක් පවතිද්දී එහෙම නැත්නම් රටක් බංකොලොත් වීමට යද්දී අපිට ආයෝජන අවස්ථා විශාල ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙන්නේ නැහැ. මම කලින් වීඩියෝ එකේදීත් ප්‍රකාශ කළා කොටස් වෙළඳපළ ආයෝජනයත් මේ අවස්ථාවේදී සුදුසු ආයෝජනයක් නොවන බව. ඉතින් බොහෝ දෙනෙක් ඒකට ප්‍රතිචාර දක්වලා තිබුණා ඒ අදහසත් එක්ක එකඟ වීමට නොහැකි බව. කොටස් වෙළඳපළ ආයෝජනයේ බයිබලයේ විදිහට සැලකෙන ද ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් පොතේ කතෘ ඒ වගේම ලෝකේ හොඳම කොටස් වෙළඳපළ ආයෝජකයා විදිහට සැලකෙන වොරන් බෆට්ගේ ගුරුවරයා මේ අධි උද්දමනයේ අවස්ථාවේ කොටස් වෙළඳපළ ආයෝජනය පිළිබඳව මේ විදිහට අදහස් ප්‍රකාශ කරනවා. කොටස් වෙළඳපළේ පවතින බොහෝ කොටස් අධික උද්දමනයකට හොඳින් ප්‍රතිචාර දක්වන්නේ නැහැ. බෙන්ජමින් ග්‍රැහම්ගේ කාලයේ වෙද්දි ඇමරිකානු ඉතිහාසයෙන් වසර 14ක් ඒ රටේ උද්දමනය 106කට වඩා වැඩි අවස්ථාවක පැවතිලා තිබුණා. ඉතින් ඒ අවුරුදු 14න් අවුරුදු 8ක්ම මේ කොටස් වෙළඳපළ ආයෝජනය කරලා තිබුණු ආයෝජකයන්ට පාඩු සිද්ධ වුණා. සමාගම් වලට තමාගේ නිෂ්පාදනවල මිල වැඩි කිරීමට අවස්ථාව ලැබෙන නිසා ඉතා සුළු උද්දමනයක් පවතින අවස්ථාවලදී කොටස් වෙළඳපළ ඉතාමත්ම ලාභදායි විදියට ක්‍රියාත්මක වෙනවා. නමුත් අධි උද්දමනයක් පවතින අවස්ථාවලදී පාරිභෝගිකයන්ට තමාගේ අත්‍යවශ්‍යම ආහාර පාන සඳහා බෙහෙත් හේත් සඳහාවත් වියදම් කිරීමට මුදල් ඉතුරු නොවන නිසා ඔවුන් මේ සමාගම්වල නිෂ්පාදන මිලදී ගැනීම නවත්වනවා. මේක නිසා බෙන්ජමින් ග්‍රැහම් ප්‍රකාශ කරනවා සුළු උද්දමනයක් පවතිද්දී කොටස් වෙළඳපළ ආයෝජනය ඉතා හොඳ ආයෝජනයක් වුණාට ඉතාමත්ම අධික උද්දමනයක් පවතිද්දී මේ ආයෝජනයක් වැඩක් නැති ආයෝජනයක් බවට පත්වෙන බව. ඒ වගේම ලෝකේ හොඳම ආයෝජකයා විදියට සැලකෙන බෙන්ජමින් ග්‍රැහම්ගේ ශිෂ්‍යයා වන වොරන් බෆට් ප්‍රකාශ කරනවා කොටස් වෙළඳපළ ආයෝජනය කිරීමේදී හැම වෙලාවම තමාගේ රටේ ආර්ථිකය හොඳින් දියුණු වේ කියන උපකල්පනය මත ඒ ආයෝජනය සිද්ධ කළ යුතු බව. ඔහුගේ වචනවලින්ම ප්‍රකාශ කරනවා නම් ඔහු ප්‍රකාශ කරලා තියෙනවා Never bet against America කියලා. ඒ කියන්නේ ඇමරිකානු ආර්ථිකය කඩා වැටේවි කියලා උපකල්පනය කරගෙන කොටස් වෙළඳපළේ ආයෝජනය කරන්න එපා කියලා. ඉතින් මේක ඇමරිකාවට විතරක් නෙවෙයි ලෝකේ ඕනෑම රටක ඕනෑම කොටස් වෙළඳපළකට අදාළ වෙන කාරණයක්. දිගු කාලීන විදියට ගත්තොත් රටේ ආර්ථිකය තමයි කොටස් වෙළඳපළිනුත් පෙන්වලා තියෙන්නේ. ලෝකේ බංකොලොත් වුණු සියලුම රටවල් බංකොලොත් වුණාට පස්සේ ඒ රටවල් වල කොටස් වෙළඳපළ අඩුම තරමේ 90%කින්වත් කඩාගෙන වැටුණා. ඒක නිසා මේ අවස්ථාව කොහෙත්ම කොටස් වෙළඳපළ ආයෝජනයට සුදුසු අවස්ථාවක් නෙවෙයි. වෙනිසියුලාව කියන බංකොලොත් භාවයට පත් වුණු රටේ 2014 2018 කියන කාලය ඇතුළත කොටස් වෙළඳපළේ ආයෝජනයේ රත්රන් වල තෙල් වල සහ බිට්කොයින් වල ආයෝජනය කියන ආයෝජන ටික අරගෙන මේ එක් එක් ආයෝජනයේ ඒ කාලය තුළ ලැබුණු ප්‍රතිලාභ ටික විශ්ලේෂණය කරලා තියෙනවා. ඉතින් ඒ පරීක්ෂණයෙන් ලැබුණු ප්‍රතිඵල මම මේ විදිහට ඉදිරිපත් කරන්නම්. වෙනිසියුලානු ආයෝජකයන්ට කොටස් වෙළඳපළේ තෙල් වල හෝ බිට්කොයින් වල ආයෝජනය කරනවට වඩා රත්රන් වල ආයෝජනය කිරීම ඉතාමත්ම හොඳ ආයෝජනයක් බවට පත් වෙලා තියෙනවා. ඒක නිසා රටක් බංකොලොත් වීමේදී ඉතාමත්ම ආරක්ෂිතම ආයෝජනයක් විදියට මේ රත්
රාත්‍රන්වල ආයෝජනේ හඳුන්වලා දෙන්න පුළුවන්. රාත්‍රන්වලට පස්සේ හොඳම ආයෝජනේ බවට පත් වෙලා තියෙන බිට්කොයින් වල ආයෝජනයයි. බංකොලොත් භාවයට පත්ුණු රටවල් වල මුදල් ඒකකයේ ගනුදෙනු සඳහා යොදා ගැනීමට නොහැකි නිසා නිල ඩොලර්කරණයක් එහෙම නැත්නම් නිල නොවන ඩොලර්කරණයක් හෝ අර්ධ නිල ඩොලර්කරණයක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ ගනුදෙනු කටයුතු සඳහා ඒ රටේ මුදල් ඒකකයේ වෙනුවට විදේශීය මුදල් ඒකකයක් භාවිතා කිරීම සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට විදේශීය මුදල් ඒකකයක් භාවිතා කරනවට රජයක් කැමති වෙන්නේ නැහැ. ඒක නිසා වෙනිසියුලානු රජය තමගේ රටේ මුදල් ඒකකයේ මේ ගනුදෙනු සඳහා භාවිතා කිරීමට නොහැකි තත්ත්වයට පත් වුණාට පස්සේදී බිට්කොයින් වලින් ගනුදෙනු කටයුතු සිද්ධ කිරීම සඳහා ජනතාව දිරිමත් කරලා තියෙනවා. ඒ වගේම මේ මොහොත වෙද්දී චීනයේ ක්‍රියාකලාපය නිසා ඩොලරේ වටිනාකමටත් විශාල තර්ජනයක් මතුවලා තියෙනවා. ඒක නිසා මේ අවස්ථාවේදී තමන් නොදන්න ආයෝජනවල ආයෝජනය කරනවට වඩා තමන් හොඳටම දන්න හොඳටම විශ්වාසවන්ත හොඳටම ආරක්ෂාකාරී ආයෝජනයක් වෙන රත්රන්වල ආයෝජනය කිරීම වඩාත්ම සුදුසු වෙනවා. ශ්‍රී ලංකාව කියලා කියන්නේ ගිලමින් පවතින නැවක් නම් මේ නැවට ඍජුවම සම්බන්ධ වෙලා තියෙන වත්කම්වල ආයෝජනය කිරීම මේ අවස්ථාවේදී ඉතාමත්ම අවදානම් සහගත ආයෝජන වෙනවා. මුදල් ළඟ තබා ගැනීම හෝ ස්ථාවර තැන්පතු දැමීම භාණ්ඩාගාර බිල්පත්වල ආයෝජනය කිරීම කොටස් වෙළඳපළ ආයෝජනය ඒ වගේම ඉඩම් නිවාස ගොඩනැගිලි කියන දේපළවල ආයෝජනය කිරීමත් රටත් සමග ඉතාමත්ම ඍජුවම බැඳිලා තියෙන ආයෝජන විදියට දක්වන්න පුළුවන්. ඉතින් රටක් බංකොලොත් භාවයට පත් වෙද්දී මේ ආයෝජනවල ආයෝජනය කරපු ආයෝජකයන්ගේ මුදලත් විනාශ කරගෙනම තමයි රට බංකොලොත් භාවයට පත් වෙන්නේ. අධි උද්දමනයේ ආරක්ෂා වීම සඳහා ගත හැකි ඊළඟ පියවර තමයි ආහාර සහ අත්‍යවශ්‍ය ගෘහ සැපයුම් ගබඩා කර තබා ගැනීම. අල් තබා ගන්න පුළුවන් නිවසට අත්‍යවශ්‍ය වන දේවල් මේ විදියට ගබඩා කර තබා ගැනීම ඉතාමත්ම වාසි සහගත තත්ත්වයක් ඇති කරනවා. ඉතින් කෙනෙකුට රැකියාවෙන් වැටුපක් ලැබුණට පස්සේ ඒ වැටුප මුදල් විදියට තියාගෙන ඉන්නවට වඩා නිවසට අවශ්‍ය කරන දේවල් මේ විදියට තොග පිටින් මිලදී අරගෙන ගබඩා කරගෙන තබා ගන්න පුළුවන් නම් ඒක ඉතාමත්ම වාසිදායකයි. මොකද අධි උද්දමනකාරී අවස්ථාවල මේ වගේ දේවල් වල මිල ඉතාමත්ම විශාල වශයෙන් වැඩි වෙනවා. ඒක නිසා හැකිතරම් භාණ්ඩ තොග රැස් කර ගැනීමත් අධි උද්දමනයට මුහුණ දීමට සාර්ථක එක් ක්‍රමයක් විදියට යෝජනා කරන්න පුළුවන්. ඊළඟ පියවර තමයි පිටින් ආහාර ගැනීමේ පුරුද්ද වෙනුවට තමාම ආහාර පිස ගැනීමේ පුරුද්ද ඇති කර ගැනීමට යොමු වීම. මොකද අධි උද්දමනකාරී අවස්ථාවක මේ විදියට පිටින් ආහාර ලබා ගැනීමට ගියොත් ඒ සඳහා අනිවාර්යයෙන්ම ඉතා විශාල මුදලක් දැරීමට සිද්ධ වෙනවා. ඒකෙන් වලකින්න පුළුවන් නම් ඒ හරහා විශාල මුදලක් ඉතිරි කර ගන්න පුළුවන්. ඒකෙන් ඔයාගේ වෙනත් අත්‍යවශ්‍ය අවශ්‍යතා සපුරා ගැනීමට හැකියාව ලැබෙනවා. ඊළඟ පියවර තමයි පවුලේ සෑම සමාජිකයෙකුටම විදේශ ගමන් බලපත්‍රයක් සකස් කර ගැනීම. රටක් බංකොලොත් වුණාට පස්සේ ඒ රටේ රජයේ මෙහෙයුම් කටයුතු වලටත් ඒක ඍජුවම බලපෑමක් සිද්ධ කරනවා. ඉතින් ඔයාට ග්‍රාම සේවකකෙන් හෝ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකින් මේ විදියට පාස්පෝර්ට් එකක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ඒක නිසා යම් හේකින් රටක් බංකොලොත් වුණාට පස්සේ ඔයාට හෝ ඔයාගේ පවුලේ සමාජිකයෙක්ට විදේශගත වීමට අවශ්‍යතාවයක් වුණොත් මේ පාස්පෝර්ට් එක හදා ගැනීමට නොහැකි වීම නිසා විශාල කරදරයකට මුහුණ දීමට සිද්ධ වෙන්න පුළුවන්. ඒක නිසා පෙර සූදානමක් විදියට මේ විදියට හැමෝටම පාස්පෝර්ට් හදාගෙන තබා ගැනීමත් වැදගත් වෙනවා. ඊළඟ පියවර තමයි ඔයාගේ පවුලේ සෑම සමාජිකයෙක්ටම මුදල් ඉපයීමට පුළුවන් නව ක්‍රම සොයා ගැනීම. මොකද අධි උද්දමනකාරී අවස්ථාවක පවුලේ එක් සමාජිකයෙක් විතරක් මුදල් ඉපයීම කිසිසේත්ම ප්‍රමාණවත් වෙන්නේ නැහැ. පවුලේ ඉන්න කුඩා දරුවන් මහලු අය ඇතුළුව සෑම දෙනාටම කිසියම් මුදලක් වැඩිපුර ඉපයීමේ ක්‍රමයක් තිබිය යුතු වෙනවා. ඒක පවුලේ සෑම කෙනෙකුටම සම්බන්ධ වෙන්න පුළුවන් ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ස්වයං රැකියාවක් වෙන්න පුළුවන්. ඒ විදිහේ කුමන හෝ ආකාරයකට පවුලේ ආදායම අනිවාර්යයෙන්ම වැඩි කරගත යුතු වෙනවා. ඊළඟ පියවර තමයි ඔයාට අඛණ්ඩව ආහාර සහ ජලය ලබා ගන්න පුළුවන් මූලාශ්‍ර ඇති කර ගැනීම. මේකට ගෙවතු වගාව පළදරන ගස් සිටුවීම. සමහර වෙලාවට ස්වභාවික ජල මූලාශ්‍රයක් සහිත ඉඩමක් මිලදී ගැනීම පවා ඇතුළත් වෙන්න පුළුවන්. මොකද රට බංකොලොත් වුණා කියලා අපිට ආහාර සහ ජලය නොමැතිව ජීවත් වීමට හැකියාවක් නැහැ. ඒක නිසා අපි අනිවාර්යයෙන්ම මේ වගේ දේවල් වලට ප්‍රමුඛතාවය දීලා කටයුතු කළ යුතු වෙනවා. රට කොයිතරම් අර්බුදකාරී අවස්ථාවකට පත් වුණත් ඔයාට අවශ්‍ය ජලය ටික ඔයාට අවශ්‍ය ආහාර ටික ඔයාටම සපයා ගන්න පුළුවන් නම් ඒක විශාල ජයග්‍රහණයක් වෙනවා. ඊළඟ පියවර තමයි ඔයාගේ පුජ්ජලික ආරක්ෂාව වගේම නිවසේ ආරක්ෂාවත් අහුරු කර ගැනීම. අත්‍යවශ්‍ය ද්‍රව්‍ය හිඟවීම වෙනද සැල්වල රාක්ක හිස්වීම. ඒ වගේම ඇඳරි නීතිය හදිසි නීතිය වගේ ඕනවටත් වඩා නීති ක්‍රියාත්මක වීම මේ විදිහේ බංකොලොත්තුණු රටක සාමාන්‍ය දෙයක්. ඒක නිසා ඔයාගේ පවුලේ ඒ වගේම ඔයාගේ දේපළවල ආරක්ෂාව තහවුරු කර ගැනීමට දැන් ඉඳලම කටයුතු කරන්න. අන්තිම පියවර තමයි ධනාත්මකව සිටීම. එනට මේ කලින් කතා කරපු කරුණු දිහා බැලුවම හිතෙන්න පුළුවන් මේක ඉතාමත්ම ඍණාත්මක විදියට බලලා කරපු වීඩියෝ එකක් කියලා. නමුත් අපි යමකට සූදානම් වීමේදී අන්තිම නරක තත්ත්වයන්ට පවා මුහුණ දීමට හැකි වෙන අයුරේ සූදානම් විය යුතු වෙනවා. ඒ විදියට අන්තිම නරක තත්ත්වයන්ට පවා පෙර සූදානමේ හිටියොතින් තමයි ඒ විදියේ නරක තත්ත්වයක් ආවත් අපිට බොහොම ධනාත්මකව සිටීමට හැකියාව ලැබෙන්නේ. එහෙම නැතුව ධනාත්මකව හිතනවා කියලා රටේ තත්ත්වය දිගටම සුබදායි අතට හැරේවි කියලා හිතාගෙන කටයුතු කළොත් ඉසියම් විදියකින් රටේ තත්ත්වය නරකතරපත් වුණොත් ඒ විදියට හිතාගෙන හිටපු පුජ්‍යලයට
අනිවාර්යයෙන්ම සියදිවි නසා ගැනීමට තමයි සිද්ධ වෙන්නේ. මොකද රටක් බංකොලොත් වුණාට පස්සේ ඒ රටවල් වල සියදිවි නසා ගැනීමත් ඉතාමත්ම සුළුබ දෙයක් වෙනවා. ඒක නිසා ඔයා වගේම ඔයාගේ පවුලේ සමාජිකයන් ඔයාගේ මිතුරන්ගේ ආකල්පත් බොහොම ධනාත්මක විදියට පවත්වා ගැනීම ඉතාමත්ම වැදගත්. මොකද රටක් බංකොලොත් වෙනවා කියලා කියන්නේ ඉතාමත්ම දුෂ්කර අවස්ථාවක්. ඉතින් මේ දුෂ්කර අවස්ථාවෙන් බේරීමට හැකියාව තියෙන්නේ බොහොම ශක්තිමත් මනසක් තියෙන පුද්ගලයන්ට පමණයි. ඒ විදිහේ ශක්තිමත් මනසක් බිහි කර ගැනීමට තියෙන හොඳම ක්‍රමය ධනාත්මකව සිටීමට පුරුදු වීමයි. එනට එතකොට මෙතෙන්දි හිතෙන්න පුළුවන් රට බංකොලොත් වේවි කියලා මේ විදිහට සූදානම් වෙලා කිසියම් විදිහක රට බංකොලොත් නොවුනොතින් මොකද වෙන්නේ කියලා. එහෙම නොවුනොතින් ඒකනොත් ඔයාට කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද ඔයාගේ මුදල් ටික රත්රන් වල වගේ වටිනා ලෝහවල ආයෝජනය කරන නිසා ඒ ධනයත් ආරක්ෂා වෙලා පවතිනවා. ඒ වගේම ඔයාට ඇතිතරම් ආහාර සහ අනෙකුත් අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ටික තියෙනවා. බොහොම සුරක්ෂිත ස්වයංපෝෂී නිවසක් ඔයා ගොඩනගාගෙන තියෙනවා. ඉතින් ඒක නිසා එහෙමුණත් ඔයාට බය වීමට කිසිම කාරණයක් නැහැ. මොකද ඔයා කිසිම දෙයක් නැති කරගෙන නැහැ. ඒක නිසා රටේ මොන වගේ තත්ත්වයක් ඇති වුණත් ඒකට සූදානමක් නැතුව මුහුණ දෙනවට වඩා සූදානමක් සහිතව මුහුණ දීම කෝකටත් හොඳයි. ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් ඉදිරියටත් බලන්න කැමති නම් අපිව subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා.